හැබැයි මේ අවස්ථාවේදී අපි මතක් කරන්නට ඕන ඔය පුංචි විනාශයන් වලට වැඩිය මහ බැංකු බැඳුම් කර වංචාව, සුදුලූණු වලින් කප්පන් ගැහිල්ල, ඊට පස්සේ සීනි වංචාව ආදී නොයෙක් විද භයානක අපරාධ ගොඩක් සිදු වුණ බව අපි නෙමෙයි කිව්වේ. පාර්ලිමේන්තුවේ ඉන්න සියලු දෙනා දෙතුන් පැත්තට චෝදනා කරගන්නකොට අපත් රටත් දැනුවත් වුණා මේක ඇතුලේ ඉන්න 225ම එක එක විදිහේ ප්‍රමාණ වලින් එක එක හැඩතල වලින් මේ රටේ දේපොළ ගසා කන හොරා කන කණ්ඩායමක් කියන එක. ඒ නිසා අපි පළවෙනියෙන්ම ඒ දඩෝරියට ප්‍රකාශයක් කළ යුතුයි. ඒ කරපුවට වැරදි කරපු අය ඉන්නවා නම් අරගලය තුල ඒ අයට දඬුවම් නියම කිරීම පිළිබඳව අපේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර පාර්ලිමේන්තුවේ ඉන්න විශේෂයෙන් මේ ප්‍රකාශ කරන පුජ්‍යලයා පවා කප්පන් ගැනීමේ චෝදනාවකට ගරු අධිකරණයෙන් නීතියෙන් දඬුවම් ලබාපු කෙනෙක් මේක ඉදිරිපත් කරන එක අපි දකින්නේ නිර්වස්ත්‍රව ඉන්න එකෙක් අඹුරයක් ගහගෙන ඉන්න මිනිස්සුන්ට හූ කියනවා වගේ වැඩක්. ඒ නිසා අපි පාර්ලිමේන්තුවේ ඉන්න 225ටම කියනවා ඔබ සියලු දෙනාම සිදු කරන්නේ මේ වෙනකොට වර්තමාන ජනාධිපතිවරයාට මේක බැලන්ස් කරගෙන කාගෙත් ෂේප් එක තියාගෙන වැඩේ ගෙනියන්න කල් මරන්න අවස්ථා හදා දීම කියන එක තමයි අපි විශ්වාස කරන්නේ. මේ ක්‍රමයෙන් මේ රටේ අර්බුදය තවත් ඉදිරියට භයානක විදිහට ඇති වෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා රටේ ජනතාව දැනුවත් කිරීමටත් ඒ වගේම අරගලය ඉදිරියට ක්‍රමවත්ව සැලසුම් සහගතව පෙර සූදානම් සහිතව ඉලක්ක සහිතව ආරම්භ කරන්නට පළමු පියවර තමයි අද මේ නිර්පාක්ෂික අරගලකරුවන් විසින් තබනු ලබන්නේ. ඒ නිසා මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා ඔබට තව ටික දවසක් යනකොට මේ අමාරුව තව හොඳට දැනෙන්න ගන්නවා. විශේෂයෙන්ම විදුලි බිල ඊළඟ විදුලි බිල එනකොට ඔබේ ඔළුව රත් වෙනවා. ඔබ මොකද කරන්නේ කියලා හිතා ගන්නට බැරි තත්වයකටපත් වෙනවා. මේකේ ප්‍රමාණය දවසින් දවස වැඩි වෙනවා මිසක් අඩුවීමක් නැහැ. ඒට හේතු වෙන්නේ අපි ලෝකයට ගෙවන්න තිබෙන ණය ප්‍රමාණය ගණන් කිරීම පවා අපහසු තත්ත්වයක තිබෙන නිසායි. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා රටේ ජනතාවගෙන් කරුණා කරලා නිහඬ බවින් තොරව අවදියෙන් සිටින්න මේ පිළිබඳව තීරණාත්මක අවස්ථාවක සැලසුම් සාගතව මේ පාලනය වෙනස් කරන්නට අහිංසාවාදීව හා ප්‍රජාතන්ත්‍රවාදීව අපි කටයුතු කළ යුතුයි. පාර්ලිමේන්තුවේ ඉන්න 225ට අපි කියනවා නුඹලාගේ සූත්‍රවලට මිනිසුන් රැවටිච්ච කාලය අවසන්. ඒ නිසා ප්‍රවේශමින් හිටපල්ලා කියන එක තමයි අපට ඒ දේශපාලකයෝ 25 දෙනාට කියන්න තියෙන්නේ. ත්වන් සරණයි. මම පාස්ටර් ඔගස්ටින් ෆර්නෑන්ඩෝ. ඉතින් මේ අවස්ථාව හොඳ අපිට විශේෂිත අවස්ථාවක් වුණා. මොකද හේතුව අපිව ඒ ගෝල්පේස් අරගල භූමියෙන් එළියට දැමීමෙන් මේ සිදු වුණේ හොඳ නව පරිවර්තනයකට මේ රටට එන්න අවශ්‍ය හොඳ යුක්තිය උදෙසා නිර්පාක්ෂික කියන සංවිධානයක් මේ රටේ බිහිවීම නිසා අපි ඇත්තටම සතුටු වෙනවා මේ කරපු වැඩේ සම්බන්ධවත්. ඒ වගේම මේ අවස්ථාව විශේෂයෙන්ම මේ යුක්තිය කියන එකේ අදහස් ඇති වෙන්නේ මේ දෙවියන් වහන්සේ මිනිස්යාට යුක්තිය සාධාරණය කියන ඒ අදිෂ්ඨානය තමයි මේ පොළවේ මිනිස්යාට ඇති කරලා තිබෙන්නේ. ඒ නිසා අපි විශ්වාස කරනවා මේ නාමය ගැන විශේෂ සැලකිල්ලක් දක්වමින් මේ ජනතාවට විශේෂයෙන් ශ්‍රී ලංකාවේ ජීවත් වෙන හැම ජන කොට්ටාසයක්ම හැම ආගමික කොට්ටාසයක් ජාතියක්ම අපි එකට එක සමුව එක ආකාරයකට එක සැලැස්මකට අපි ඉදිරියට දියත් කරන්නට මේ සංවිධානය තුලින් මේ සැලැස්ම තුලින් අපි සාකච්ඡා කරගෙන තීරණය අරගෙන අපි ඉදිරියට ගමන් කරන්න ලෑස්ති කර තිබෙනවා. ඉතින් මේ අවස්ථාව විශේෂයෙන් යහපත්ව තිබෙනවා. මොකද හේතුව මේ රටේ තිබිච්ච බොහෝ දූෂිත ක්‍රියාකාරීත්වය පාලනය අපි බලාපොරොත්තු වුණා. විශේෂයෙන්ම ප්‍රථමයෙන් ඒ ගෝඨාගමදී අරගලයේදී බලාපොරොත්තු වුණේ ගෝඨාබේ කියන රාජපක්ෂව ගෙදර යවන්නට. නමුත් ඒක කිරීමෙන් සෑහීමකට පත් වෙන්න බැරි අවස්ථාවකට පත් වෙලා තිබෙනවා. මන්ද අද පත් වෙලා ඉන්නා වූ ඒ
රාජපක්ෂ රැජිමේ කියන්නා වූ ඒ සංවිධානයේ නායකයෙක් ලෙස අද ක්‍රියා කරන්නා වූ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. ඉතින් එයාට ඥාන බුද්ධිය තිබුණත් අපිට තේරෙනවා දැන් ඒ ඥාන බුද්ධියෙන් කරන්න පුළුවන් මොන අවස්ථාවක්ද කියන එක. මොකද දැන් පාලනය බොහෝ එන්න දුෂ්කර අසරණ ජනතාවට දරන්න බැරි. ඒ වගේම අර විදුලි බිල කිව්වා වගේ දැන් එන මාස තමයි මෙයාට රිදෙන්න අපේ ගෙවල් වලට අපේ දෙමව්පියන්ට විශේෂයෙන් මව්වරුන්ට මේක දැනෙන්න සලස්වන්නේ. මොකද මව්වරු තමයි මේ ගෙවල් වල ඒ අය ජීවත් වෙන්නේ වැඩ කරන්නේ. ඉතින් ඇත්තටම මම මේ ළඟදිත් හොයලා බැලුවා එක්කෙනෙක් වැටුපක් ගන්නේ 1250ක් කියලා කිව්වා මා දවසට. ඉතින් මේ දවසේ 1250යි මිනිස්සුන්ට ජීවත් වෙන්න පුළුවන්ද කියලා මම එයාගෙන් අහනකොට එයා කිව්වේ ඉතින් කරන්න දෙයක් නෑ අපිට ජීවත් වෙන්න වෙලා තිබෙනවා කියලා. මොකද හේතුව දවසින් දවස හිතන්න බැරි ප්‍රමාණයකට මේ බඩු මිල නගමින් මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරි අවස්ථාවට පත් වෙලා තිබෙනවා. ඉතින් මේකට පිළියමක් විසඳුමක් අනිවාර්යෙන් අවශ්‍යයි. ඒ නිසා අපි විශ්වාස කරනවා මොකද මටත් අවස්ථාවක් තිබෙනවා මේ ආපු මේ මාස අතරේදී මම උත්සාහ කෙරුවා මේ ඒ අරගලය තුල නිවැරදි දර්ශනයක් නිවැරදි සැලැස්මක් ගෙනෙන්න. නමුත් දර්ශනයක් නැති කල අර වියවුල් වෙනවා වගේ ඒ සිදුණු අවස්ථාවක් තමයි අද සිදු වෙලා තිබෙන්නේ. නමුත් මේ ආරම්භ කළා මේ සංවිධානය අපි විශ්වාස කරනවා ඉදිරි ජනතාවට හොඳ සුබවාදී යහපත් වූ අනාගතයක් උදා කරන්න පුළුවන් බව. මොකද මේකට අවශ්‍ය සියලු කරුණු සියලු සැලසුම් සියලු සාර්ථක ඒ ක්‍රියාකාරීත්වය අප සතුව තිබෙනවා. අපි ඒවා ඉදිරියට එළි දක්වනවා මේ ජනතාවට විශේෂයෙන් මේ මාසේ අන්තිම වෙන්ට ප්‍රථමයෙන් අපි ඒ සම්බන්ධව සාකච්ඡා කරලා කරන්න ඕන පිළිවෙල නිවැරදිව. මොකද අපි විශ්වාස කරන්නේ මේ ලෝකේ සැබෑව යුක්තිය කියන දෙයයි. ඒකයි මේ සංවිධානයේ අද මේ ඉතුරු වෙලා ඉන්නා මේ සුළු කොටස නිර්පාක්ෂික කියන නියම සංවිධානයක් ලෙස අපි විශ්වාස කරනවා. ඒ අය කීකරු වීමක් තිබෙනවා, අපිට සැලැස්මක් තිබෙනවා, අපිට දර්ශනයක් තිබෙනවා, අපිට විනීතභාවයක් තිබෙනවා. අපිට ජීවත් වෙන්න ඒ මනුස්සත්වයක් තුල තමයි අපි විශේෂයෙන් ඒ පූජකවරු වශයෙන් හිතුණුවන් වශයෙන් අපි ඉගෙනගෙන තිබෙන්නේ. අපි අන් අයටත් උගන්වන්නේ. ඉතින් අපි ඉගෙනගත්තු දේ අපි පවත්වනවා නම් අපි හරි දේ කරන්ට අන් අයට උගන්වන්න පුළුවන්. නමුත් අපි ඉගෙන ගන්නේ නැතුව අපි කියනවා නම් කෙලින් යන්න කියලා. ඉතින් අපි ඇදේ ගිහිල්ලා ඒක අසාර්ථක චරිතයක් අසාර්ථක ගමනක් බවට තමයි අද වෙනකොට මේ රටේ පැවතිලා තිබෙන්නේ. ඉතින් අර කිරි මුට්ටියකට ගොම බින්දුවක් දැම්මා වගේ අද මුළු පාර්ලිමේන්තු 225ම අපවිත්‍රතාවයට පත් වෙලා තිබෙනවා. ඉතින් මේකට විසඳුමක් තමයි අවශ්‍ය වෙන්නේ. අපි එපයි කිව්වේ අපි විරුද්ධව කතා කරුවේ මේ 225ම ඉවත් වෙන එකයි. මොකද මේ ඒ වයස ප්‍රමාණය කියනවා. වයස අය හුඟක් ඥාන බුද්ධිය අඩුයි. ඒ අයට කල්පනාශීල මදි කියලා. නමුත් ඔය පාර්ලිමේන්තුවට ආවේ වයසට ගිහිල්ලා නෙවෙයි. පාර්ලිමේන්තුවට ආවේ තරුණ වයසේදී. ওই තරුණ වයසට ඇවිල්ලා තමයි මෙතෙක් කාලයක් ওই පාර්ලිමේන්තුවේ තිබෙන ඒ වරප්‍රසාද ඒ වර ලබලා මේ අය තවත් ඉන්න මැරෙන පරම්පරාවට ඉන්න ඒගොල්ලන් මඟ පාදන්න උත්සාහ කරනවා. අපි විශ්වාස කරනවා මේ 2022 අපි සැබෑ තීරණයක් අරගෙන මේක වෙනස් කරන්නට අපේ දර්ශනය තුල අපේ සැලසුම තුල අපේ මේ සංවිධානය තුල අපි තීරණ ගන්නවා. ඒ වගේම අපි විශ්වාස කරනවා අපි මේ මාසය ඇතුළත ඒ අපේ සැලැස්ම නිවැරදි සැලැස්ම මේ ජනතාවට ඉදිරිපත් කරනවා. ජනතාවට බාර දෙනවා. මේ ජනතාව සතු බව ජනතාව තේරුම් ගන්නට යනවා. ඒ නිසා අපි මේ ජනතාවට ආරාධනා කරනවා මේ සංවිධානයට මේ නිර්පාක්ෂික කියන සැබෑ නිර්පාක්ෂිකයෝ ලෙස අපි විශ්වාස කරනවා. ඒ විශ්වාසය අපි ජනතාවට බාර දෙනවා. ජනතාව ඇවිත් අපිත් එක්ක එකමුතු වෙන බව අපි විශ්වාස කරනවා. මොකද අපි කෙලින් කතා කරුවොත් කෙලින් ක්‍රියා කරුවොත් ඒක සාර්ථකව සිද්ධ වෙන බව අපි දන්නවා. මම ස්තුතිවන්ත වෙනවා මේ දිස්ත්‍රික්කය. මම ආචාර්ය අචන්ත පෙරේරා අරගලේ අම්මාවරුන්ගේ කැඳවුම්කරු වශයෙන් තමයි මම කටයුතු කරේ. අරගලේ ඉවර නැහැ. ඒකට හේතුවක් තියෙනවා. හේතුව තමයි ඉපදිච්ච මිනිස්සයා හැමදාම අරගල කරනවා. උපත්ති ඉඳලා මරණ තෙක් අරගල කරනවා. මේ නිසාම තමයි ලංකාවේ ව්‍යවස්ථාවේ පැහැදිලි අකුරෙන් ලියලා තියෙනවා
අරගල කර හැකි කතා කිරීමේ අයිතිය දීලා තියෙන්නේ මේ උදෙසා. ඒ නිසා ප්‍රසන්න රණතුංග මහත්මයා කිව්වට අර භූමිය ඒකේ යම් යම් විදියක කැඩීම් එහෙම තියෙනවා කියලා නැත්නම් ඒකේ යම් තුවාල නම් නොයෙකුත් දේවල් තියෙනවා කියලා කිව්වට අපි කියනවා එතුමාට ඒ භූමියට අපිට අයිතියක් තියෙනවා. අරගල භූමියට අපිට අයිතියක් තියෙනවා. අපි ළඟදී මේක ඔප්පු කරනවා. ඒ අරගල භූමිය අත්පත් කරගන්නවා. එදාට ඔබතුමාට ඔබතුමාගේ වැඩක් බලාගෙන ගෙදරට වෙලා ඉන්න පුළුවන් කියන එක අපි කියනවා. ඊළඟට රනිල් වික්‍රමසිංහ මහත්මයා කියනවා දැන් ටෙලිකොම් ආයතනය විකුණනවා. ඊළඟට ඔහු කියනවා ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එක විකුණනවා. ඉන්ෂුරන්ස් කෝපරේෂන් එක විකුණනවා. දැන් මම අහනවා එතුමාගෙන් කාගේ අයිතියක් තියාගෙනද ඔබතුමා මේවා විකුණන්න යන්නේ? ජනාධිපතිට හෝ අගමැතිට හෝ ඇමතිවරුන්ට කිසිම අයිතියක් නැහැ මේ රටේ පොදු දේපල විකුණන්න. මතක තියාගන්න එක. ඔබතුමාලා ඇවිල්ලා ඉන්නේ ප්‍රතිපත්ති හදන්න, නීති හදන්න. ඔබතුමාලා ඇවිල්ලා ඉන්නේ අයවැය සම්මත කරලා දෙන්න යුතුයමේ තත්ත්වය පාලනය කරන්න. හැබැයි ඔබතුමාලාට කිසිම අයිතියක් නැහැ ඒවා විකුණන්න. ඒ නිසා තමයි අපි කියන්නේ අරගල කරුවන් විදිහට අපි කියනවා අපේ දර්ශනය තමා මේ විවස්ථාව ඔබතුමාලාගේ ඔළුවට වක් කරන්න. මොකද අද පාර්ලිමේන්තුවේ ඉන්න බහුතරයක් විවස්ථාවවත් දන්නේ නැහැ. එහෙම ඉඳගෙන පඬිතකම් කතා කරනවා. ඒ නිසා අපි කියනවා ඒක කරන්නට බැහැ කියලා. මේ දිනවල බොර තෙල් මිලදී ගන්නවා වැඩි මුදලට. අඩු මුදලට බොර තෙල් මිලදී ගැනීමේ හැකියාව තිබුණා. විවස්ථානුකූලව ඇමතිට කිසිම අයිතියක් නැහැ, කාංචනට කිසිම අයිතියක් නැහැ බොර තෙල් ඔහුට අවශ්‍ය විදිහට මිලදී ගන්න. ඔහු කරන්නේ මේ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට කියනවා මේ ගානට ඔබ ගත යුතුයි කියලා. කොහේ තියෙන අයිතියක්ද කාංචන මහත්තයෝ කරන්නේ? ඔබතුමා හොඳටම දන්නවා. තරුණෙක් කෙනෙක්. ඔබතුමා හොඳටම දන්නවා ඔබතුමාට කිසිම අයිතියක් නැහැ විවස්ථාවේ ඕවගේ මෝඩ වැඩ කරලා රට අනුතරේ දාන්න. අර ඩීසල් ටික පෙට්‍රල් ටික නැතුව අද 3 wheel මිනිස්සු ලීටර 5යි දෙන්නේ. මිනිස්සු අමාරුවෙන් ජීවත් වෙන්නේ. දැන් ඔබතුමාලා වැඩි මිලට ගෙනල්ලා මෙහාට බොර තෙල් ටික එහෙම නැත්නම් පෙට්‍රල් ඩීසල් ටික අද 3 wheel මිනිස්සුත් අමාරුවේ දාලා තියෙන නිසා නරක වැඩ කරන්න එපා. මේවා විවස්ථානුකූල නැහැ. ඒකයි අපි කියන්නේ විවස්ථාවක් හදන්නත් ඕනේ. තියෙන විවස්ථාව ඔබතුමාලාගේ ඔළුවට වක් කරන්නත් ඕනේ කියලා. මොකද ඒකට හේතුව තව අවුරුදු 2කමාරක් ඔබතුමාලා පාර්ලිමේන්තුවේ ඉන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් කරුණාකර ටියුෂන් පන්තියකටවත් යන්න. ඊළඟට අර එංගලන්තේ කාන්තාවක් දැන් කියනවා එයාව දූෂණය කරා කියලා. ලැජ්ජයි. ඇත්තටම අම්මාවරුන් විදියට අපිට ලැජ්ජයි. ලැජ්ජයි. පොලිසිය කියනවා ඒක ඉවත් කරගන්න කියලා. මොන ලැජ්ජ නැති වැඩක්ද? අද විදේශිකයෝ කොහොමද මේ රටට එන්නේ? මේ රටේ ඉන්න මිනිස්සුන් මේ අය පෙන්නන්නේ අපි තිරිසන් වගේ. ඒතර කොහොමද විදේශිකයෝ අපේ රටට එන්නේ? මම අවුරුදු 25ක් හැදුනේ වැඩුනේ විදේශේ යුරෝපේ. මට ලැජ්ජයි අපේ රටට එන මිනිස්සුන්ව දූෂණය කරනවා කියලා කිව්වම විශේෂයෙන්ම කාන්තාවන්. ඒ නිසා මම විශේෂයෙන්ම ආණ්ඩුවෙන් ඉල්ලනවා පරිශීලනය කරන්න, හරියට තොරතුරු ගන්න. ඔබ නිගමනයකට එන්න ඕනේ මේ කාන්තාව කියන්නේ ඇත්තද? එහෙම වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ කාන්තාවට සාධාරණයක් කරන්න ඕනේ. මේවා ලේසි පාසු වැඩ නෙමෙයි. ඊළඟට විශේෂයෙන් මතක් කරන්න ඕනේ දේ. අරගලේ හිටපු අපේ සහෝදර සහෝදරියන් තමා අද එකතු වෙලා ඉදිරි ගමනක් ගැන කතා කරන්නේ. අපි ආදරේ අරගලය. අපි ආදරය කරන්නේ අපේ රටට. ඒ නිසා කරුණාකරලා මම ඉල්ලීමක් කරනවා අපේ විදේශයේ ඉන්න අම්මාවරු, අපේ ලංකාවේ ඉන්න අම්මාවරු මේ දවස්වල ඔබ හිතනවා ඇති අපි මොනවද කරන්නේ කියලා. බඩු මිල වැඩි වෙනකොට ඔබට දැන් තියෙන අවස්ථාවක්
ඔබේ හඬ අවදි කරන්න. ඒ නිසා අපිත් එක්ක එකතු වෙන්න. විශේෂයෙන් මං කියන්න ඕනේ දේ තමා අරගලය හමාර නෑ. මොකද ඒකට හේතුව අපි තාමත් පේනවා ඔබට හොඳටම අපි තාමත් අරගල කරන. එහෙනම් අරගලයට ජයම වේවා. මම අනුරාධ තෙන්නකෝන් ජාතික ගෝවිජන කමිටුවේ සභාපති විශේෂයෙන්ම මොකද කි? හරි. මම අනුරාධ තෙන්නකෝන් ජාතික ගෝවිජන කමිටුවේ සභාපති විශේෂයෙන්ම පහුගිය කාලේ පුරාවටම වසර 74ක් පුරා මේ රට කාබාසිනියා කරපු මේ රට විනාශයේ අගාධයට ඇදලා දාපු දේශපාලන කල්ලි කණ්ඩායම් පවුල් එලවලා දාලා පහුගිය කාලේ අරගලේ ජයග්‍රහණය තහවුරු කරා. ඒක මේ රටේ පොදු මහ ජනතාව එකට එකතු වෙලා මේ කොළඹට ඇවිල්ලා එලවන්න බෑ කියපු සහචරවාදී දේශපාලනය, පවුල්වාදී දේශපාලනය සියල්ලම පළවා හැරලා බිත්තියට හේතු කරලා තමයි තිබුණේ. ඒ නිසා ඒක සමහරු කියනවා අරගලයේ පරාජය වුණා. අරගලය දැන් පොඩි පට්ටම් වෙලා ඉවරයි කියලා. නෑ. එහෙම නෑ. ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියන්නේ නැවත මේ හිසෝසවින් තියෙන සහචරවාදී දේශපාලනය, ඒ වගේම අර යටපත් වෙලා විනාශ වෙලා තිබ්බ බිත්තියට හේතු කරපු රාජපක්ෂ පවුල්වාදී දේශපාලන නැවත හිස ඔසවන්න පටන් ගන්න තියෙනවා. පාර්ලිමේන්තුවේ කට ඇරපු නැති තක්කඩිය ටික ආපහු කට අරින්න පටන් ගන්න තියෙනවා. ඒ නිසා අපි කියන්නේ මේ රටේ ප්‍රශ්න විසඳනවා වෙනුවට අරගලය සහ හදිස්සි නීතිය දාලා මේ මර්ධනන් ප්‍රඥාන් දාලා මේව මර්ධනය කරන්න හදනවා නම් මේ අලුත් අරගලයක ආරම්භය තමයි ඒ අරගලයේ ආරම්භයත් එක්කම ජයග්‍රහණයකින් සනිටුවම් කරන බවක් කියනවා. මේ අරගලයට මේ රටේ ගොවි ජනතාව, දීවර ජනතාව ඇතුළු සමස්ත ක්ෂේත්‍රවලම ජනතාව එකතු කරමින් අපි නැවතත් මේ අරගලයට අලුත් මුහුණුවරක් දෙනවා. ඒ විතරක් නෙවෙයි. ඒ අරගලයේ ජයග්‍රහණයෙන් කෙලවර කරලා මේ ඉන්න තක්කඩි දේශපාලනේ, සාචරවාදී දේශපාලනේ, පෞල්වාදී දේශපාලනේ වේ සියලු මේ රට විනාශයට ඇදලා දාපු දේශපාලන හෙන්චයිලාගේ දැන් සියලු දෙනාම පරාජය කරන්නත් අපි සියලු දෙනාම මේ මොහොතේ අත්වැල් බැඳගමනින් ඒ සඳහා අලුත් ප්‍රවේශයක් ලබා දෙන්න අපි සූදානම්. ඒ වගේම අපි මතක් කරන්න ඕනේ දැන් රනිල් වික්‍රමසිංහ උන්නේ ජනාධිපති වුණා කියලා පාර්ලිමේන්තුවේ ඔලුගෙඩි මාරුණා කියලා කිසිම දෙයක් වෙලා නැහැ. මේ රටේ පොදුමා ඈත ගම්දනව් වල ජනතාවට එහෙම නැත්නම් ගොවි ජනතාවට පොහොර ලැබිලා නැහැ. දීවර ජනතාවට ඉන්ධන ටික ලැබිලා නැහැ. ප්‍රශ්න විසඳිලා නැහැ. මේ ප්‍රශ්නේ එහෙමමයි. ඒ නිසා අරගලය මරා දාන්න බෑ. ඒ නිසා අපි කියන්නේ මේ රටේ ජනතාවට අවසාන වශයෙන් ඔය තියෙන අඩක් තේට්ටම් වලට බය වෙන්න එපා. ඔය තියෙන මර්ධන අනපනත් වලට බය වෙන්න එපා. ඊ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයට සහ අනිත් කටට ගහලා තිබුණා මා ඉතාම තිරස්චින විදියට. ඒකත් අපි හෙලා දකිනවා. ඒ නිසා මේ මර්ධන අනපනත් ගෙනල්ලා පොලිසිය දාලා ජල ප්‍රහාර දාලා බැටම් පොළු ප්‍රහාර දාලා වෙඩි තියලා එහෙම මේ සටන නවත්තන්න බෑ. ඒ නිසා මේ සටන අලුත් මුහුණුවරකින් අලුත් වටයකින් අපි එනවා. ඒ එන්නේ මේ පාර්ලිමේන්තුව පවා වෙනස් කළා රට ජාතික න්‍යාය පත්‍රයක් ඔස්සේ මේ රට හදන්න, මේ රට රකින්න පුළුවන් නිවැරදි දිශානතියකට මේක මෙහෙවන්න තමයි අපි මේ එකමුතුව හදාගත්තේ. ඒ නිසා සියලු පාර්ශවයන් වලට අපි ආරාධනා කරනවා නැවත අරගලයට පණපෝමු. මේ තියෙන සහචරවාදී ඒ වගේම මජර දේශපාලනයේ මේ රට විනාශයේ අගාධයට ඇදලා දාපු දේශපාලනය පාර්ලිමේන්තුවෙන් එලවලා දාලා මේ රටට උස්නිදාස ගේන්න පුළුවන්
නව අරගලයක් අපි පටන් ගමු. ඒ සඳහා ඔබ සැමට ශක්තිය ධෛර්යය ලැබේවා. අපි නැවත නැවතත් ආරාධනා කරනවා මේ රටේ සියලු ජනතාවට, ගොවි ජනතාව, ගුරුවරු, දීවරයෝ, සියලු වෘත්තිකයෝ ඇතුළු සියලු දෙනාටම අපි ආරාධනා කරනවා නැවත මේ අරගලයට පණ පොවන්න අපට දායකත්වය ලබා දෙන්න කියලා. ඉස්සු. මම සමාජ ක්‍රියාකාරී පියන්ත තෙන්නකෝන් අපි අද පළමුව මෙතන ස්ථානයට එන්න හේතුව අපි මාස 4ක අරගලයක්, ඒ කියන්නේ ආදරේ අරගලයක් කළා. මේ රටත් ලෝකයක් විශාල විදිය මං හිතන්නේ දැනුවත් කිරීමකින් කරපු අරගලේ අවසානය අපිට කිසිම ක්‍රමවේදයක් නැතිව අවසන් කිරීමට සිද්ධ වුණා. ඒකට හේතුව එම අරගලේ පක්ෂ පාට ભેද සියලු දේ ඇතුළට ඇවිල්ලා ඒ සියලු දේ නිසා අපිට ක්‍රමවේදයක් නැති වුණා. ඒ නිසා අපි මෙතෙක් කල් අපි කරගෙන ආවේ මේ අවුරුදු 74කට මේ දේශපාලනයට බැන අපි ගියක තමයි කළේ. එම නිසා අපි අවසානයේ තීරණය කළා අපිට හැමදාම මේකට බැන ඉඳ වැඩක් නැහැ. අපි ක්‍රමවේදයක් හදලා මේ රටට දැනුවත් කරමු. නැති වුණොත් අපිට කවදා හරි මේ නූපන් දරුවෝ අපිට හෙන ඉල්ලනවා. අන්නේ ඒක නැති කරගන්න නම් අපි කරන්න ඕනේ මේ රටට ක්‍රමයක් හදන්න ඕනේ. මොකද්ද මේ අපි හදන ක්‍රමය? මේ සිස්ටම් චේන්ජ් එක. මොකද්ද අපි කරන සිස්ටම් චේන්ජ් එක? සිස්ටම් චේන්ජ් එක තමයි මේ රටේ පාලකයා පොහොසත් වෙන්නත්, රටේ ජනතාව දුප්පත් වෙන්නත් තියෙන හේතුව. අන්නේ හේතුව හොයාගෙන අන්න එතනටයි අපි යන්න ඕනේ. අන්න හේතුව අපි මේවට හොයාගෙන තියෙනවා. ඉතින් අපි ඒ නිසා මේ අපිත් එක්ක ඉන්න මේ විද්වත්තු අපේ මේ රටේ ඉන්න ජාත්‍යන්තරේ ඉන්න මේ සියලු විද්වත්තු දැනුවත් කරලා ඒ අයගේ සහයෝගයත් ඇතුව තමයි අපි මේ පියවරට ඇවිල්ලා මේ වෙනකොට අපි මෙතනට ආවේ. මේ තීරණය අපි අරගත්තේ මේ එකමුතුවට. ඒ කියන්නේ යුක්තිය උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුව. ඒ කියන්නේ මේ අරගලයට ආවා නිර්පාක්ෂික කොටසක්. ඒ කියන්නේ ලංකාව ඇතුළේ ඉන්න සෑම දිස්ත්‍රික්කවලම සෑම පළාතින් ආව නිර්පාක්ෂික කොටසක්. ඒ කියන්නේ මේ ක්‍රමවේදය මේ සිස්ටම් එක වෙනස් කරන්න ඕනේ කියන කොටසක් ආවා. අවසානයේදී උනේ මොකද්ද ඒ කොටසට? පක්ෂයට තියෙන සියලුම දෙනා, පක්ෂ පාට තියෙන සියලුම දෙනා ඒවට ගැති වෙලා ඒ ක්‍රමවේදත් එක්ක ඒ නායකත්වයත් එක්ක ඒගොල්ලෝ සියලු දෙනා එළියට ගියා. අවසානයේදී ඒ නිර්පාක්ෂික කියන කොටසට යන්නේමක් නැති වුණා. ඒ කියන්නේ ඒගොල්ලන්ට කරන්න මොනවද කියලා කරගන්න දෙයක් නැති වුණා. ඒ නිසා තමයි අපිට එදා අර 10 වෙනිදා යන්න කිව්වහම අපි 10 වෙනිදා නොගින් තවත් අපි ඉදිරියට හිටියේ නිර්පාක්ෂිකව වශයෙන් අපිට මොකද්ද ගන්න තීරණේ අපි. මොකද්ද අපි යන්නේ ගමන මොකද්ද කියලා අපිට හොයාගන්න බැරි නිසායි. අපි ඒ නිසා තමයි එදා නැවතත් අපි ඉදිරියට අපි ඉන්න සිද්ධ වුණේ. ඒ කියන්නේ අපි උතන එකතු වෙලා රජය පෙරලන්නවත් ඒ වගේ දෙයක් කරන්නේ අපි දැන් අපි කරන්න ඕනේ රජයට කැරලි ගහන එකවත් රජය පෙරලන එකවත් නෙවෙයි. අපි දැන් හැමදාම බනින්න නැතුව අපි දැන් ක්‍රමවේදයක් හදාගෙන තියෙනවා. මේ වෙනකොට අපි හදාගෙන තියෙනවා ක්‍රමවේදයක් යන්න. ඒ කියන්නේ රට හදන්න ඕනේ ක්‍රමවේදය. දැන් මේ ක්‍රමවේදය අපි වෙනකොට හදලා තියෙන්නේ. අපි ඉදිරියේ දැනුවත් කරනවා. අපි දැන් මේ අද කරන්නේ මූලික දැනුවත් කිරීමක්. ඒ නිසා මේ රටේ ඉන්න තව නිර්පාක්ෂිකව මම හිතන්නේ විශාල ලක්ෂ ගාණක් ඉන්නවා දේශපාලනයන්ට මේ ක්‍රමය වෙනස් වෙන්න ඕනේ කියන. ඒ අය ඔක්කොම එකතු කරගෙන අපි ඉන්න අයත් මේ අරගලය නිසා තමයි අපිට ඇත්තෙම මේ දේ කරන්න සිද්ධ වුනේ. මොකද අවසානයේ ඉතු වෙච්ච නිර්පාක්ෂිකත් එකතු කරගෙන ඒ රටේ ඉන්න ලෝකේ ඉන්න සියලුම අය එකතු කරගෙන මේ නිර්පාක්ෂික ඒ කියන්නේ පක්ෂ ભેදයෙන් තොර වෙන්න ඕනේ. මේක අනිවාර්යයෙන්ම පක්ෂයක් නැති විය යුතුමයි. පක්ෂයකට ආවොත් අපිට මේ ගමන යන්න බෑ. අපිට මේ ගමන යන්න නම් අපේ හදවතට අවංකවම නිර්පාක්ෂික වෙලා එන්න ඕනේ. මේ වැඩපිළිවෙලට එකතු වෙලා යන වැඩපිළිවෙල මොකද්ද? ඒ වැඩපිළිවෙල අපි වැඩි කාල නොගොස් අපි මේ රටම දැනුවත් කරනවා. ගමක් ගානේ ගිහිල්ලා අපි මේක දැනුවත් කරනවා. ඒක අපි ගමේ පැල කරනවා. මේ ක්‍රමවේදය මොකද්ද කියලා. ඒ ක්‍රමවේදයට අනුගත වෙලා අපි නැවත මේ රටේ මේ අරගල නැවතත් මේ හැමදාම මේ රටේ ඉන්නකම් අරගල තියනවට වඩා මේක ඉවරයක් වෙන්න අවසානයක් විය යුතුයි. අන්නේ අවසානය තමයි මේ අපි අපෙන් පටන් ගන්න යන්නේ. මේ අපෙන් පටන් අරගන්න යන්නේ ඒ අවසානය. අපි මේ කරන එකමුතුව නැවත අරගල කරන්නේ නැතුව අපි
අපි ක්‍රමවේදයක් හදලා දෙන. ඒ කියන්නේ ජාතික ප්‍රතිපත්තියක් එන්න වෙන. අපිට වස්න්නේ නැහැ කවුරු පාලනය කළත් අපිට අදාළ නැහැ. පාලනය කරන කෙනා අපේ මේ ක්‍රමවේදය අපේ මේ ජනතාව අපේ රටේ ජනතාව හැමදාම දුක් විඳිනවා. විවරයක් නැති වෙන දුක් විඳිනවා කෙලවරක් නැහැනේ. ඒක අවසන් වෙන්න ඕනේ. අන්නේ අවසානයේ තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා වැඩිදුර මම මේ විස්තර දැනුවත් කරන්නේ නැහැ. ඉදිරියට මේ පළවෙනි දවසේ අපි ඉදිරියේදී අපි මේව දැනුවත් කරනවා. ඒ නිසා මේ අපි සමග මේ සියලු රටවාසී ලෝකවාසීන් සියලු දෙනා අපහ එකතු වේ මේ යුක්තිය උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුවට එකතු වෙන්න කියලා ඉල්ලෙමින් මා නිහඬ වෙනවා. මගේ නම චිරන්ත අමරසිංහ සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී. ඇත්තටම hina මුසු වෙන කාල සීමාවක තමයි අපි මේ කතාව කරන්න සිද්ධ වෙන්නේ. මොකද අපි දන්නවා අර නිදාගෙන හිටපු පුන්නක්කු කන සෙට් එකක් අපි දන්නවා දැන් ඇවිස්සීලා තියෙනවා. අරගලය සිදු වෙනකොට අරගලය රටේ ජනතාව පීඩාවට පත් වෙලා අර්බුදයක් ඇති වෙලා ඒ හරහා අර්ගලයක් නිර්මාණය වෙනකොට කට වහගෙන අස්සේ රිංගගෙන හිටපු සෙට් එක දැන් පොඩ අර කොහෙදෝ ඉන්න සත්තු ටික වගේ දැන් ඔළුව එළියට දානවා. දාලා අපි දැක්කා ඒක අර පාර්ලිමේන්තුවේ ඉන්න පුන්නක්කු කන කට්ටියට දැන් ලොකු ප්‍රශ්නයක් වෙලා මේ ළඟදී ප්‍රසන්න රණතුංගට එහෙම ප්‍රශ්නයක් වෙලා අර ගාලු මෝදර ඒ අරගල භූමියේ තනකොළ ප්‍රශ්නේ. ඔය ඉතින් පුන්නක්කු කනායට තනකොළ කනායේ හරක් සෙට් එකට ඒක ලොකු ප්‍රශ්නයක් තමයි තනකොළ හිමි වෙච්ච එක. අනිත් එක අපි අහනවා ඔය තනකොළ වල තිබුණේ රත්තරන් ආලේප කරලාද කියලා. මොකද අපි දන්නවා අර අපේ රටේ පාරක් ගත්තත් කාපට් කරන පාර කාපට් කරලා ඉවරලා ආයෙ ඒක කඩනවා. ආයෙක වහනවා. එතකොට ඔය ගාලු මෝදර අපි අරගල කරන දවස්වලම අපිට මතකයි ඔය ගාලු මෝදරම ඕන තරම් තනකොළ කපාගෙන කඩාගෙන මේවා කරනවා. එතකොට දේශපාලන පක්ෂ රැලි තියලා ගාලු මෝදර සම්පූර්ණයෙන් ඒ තනකොළ වලට හානි වෙනකොට ඒවා ප්‍රශ්නයක් නැහැ. මේ රටේ ජනතාව වෙනුවෙන් පාරට බහැලා කරපු අරගලේ මේක තමයි මේ පුන්නක්කු කන කට්ටියට තනකොළ කන කට්ටියට දැන් අමාරු වෙලා තියෙන්නේ. ඒ ඉන්න ප්‍රසන්න රණතුංග කන තනකොළ වර්ග වෙන්නේ නැති එතන තියෙන්නේ. ඒකේ හින්දා තමයි ඔහුට ලොකු කැක්කුමක් ඇති වෙලා තියෙන්නේ. මේ විදියට මේ විකාර කරන්න ලෑස්ති වෙන්න එපා කියලා කියනවා. ඔබතුමාලා ජනමතයක් නැහැ, ජනවරමක් නැහැ. දැන් කරුණාකරලා ගෙදර යන්න ලෑස්ති වෙන්න. මොකද මේ රටේ නිර්පාක්ෂික ජනතාව මේ අද එකමුතු වෙන්නේ මුකුත් හින්දා නෙමෙයි. මේ අරගලය ඉදිරියට කරනවා. මේ කෙරෙන අරගලය කෙරෙන්නේ මේ රටේ දූෂිත දුෂ්ට දේශපාලන අතුගා දාන්න. මේ විදියට ඇවිල්ලා විහිළු සපයන්න ලෑස්ති වෙන්න එපා ජනතාව ඉස්සරහට. ඒ වගේම අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ නැවත ලංකාවට එන්න සූදානම්ෙන් ඉන්නවා. අපි දැක්ක නිදහස් පක්ෂයට ගිහිල්ලා මේවා කරනවා. දැන් ගොඩක් කට්ටිය සමහරක් අය හිතනවා මේ ගෝඨාභය රාජපක්ෂව ෆේල් කරා වෙන කවුරු හරි කියලා. නෑ. ඔහුගේ ප්‍රතිපත්ති ප්‍රකාරව තමයි ඔහු ෆේල් උනේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට නොගියේ ගෝඨාභය රාජපක්ෂගේ පක්ෂයේ පොට්ටුව ඇතුළු රාජපක්ෂලාගේ ප්‍රතිපත්තියක් තිබුණා ජාත්‍යන්තරයෙන් ණය ගන්නේ නැහැ කියලා. ඒ ප්‍රකාරව තමයි ඔවුන් කොරෝනා කාලේ වාහන ආනයන සම්පූර්ණයෙන් නවත්තලා බිලියන 800ක් පමණ මේ රටේ රාජ්‍ය ආදායම අහිමි කරගත්ත රැයක් එළි වෙන්න. එතකොට රුපියල් ට්‍රිලියනයකට ආසන්න ප්‍රමාණයක් නැතුව ඒක අච්චු ගගහ ගියා 2020 ඉඳන්. ගිය යෑම තමයි මේ ආර්ථික අවපාතයට මූලික වශයෙන් හේතු වෙලා දෙන්නේ. ප්‍රතිපත්තිමය වශයෙන් අවශ්‍ය වෙලාවෙදී IMF එකට ගියා නම් අපි වාහන ආනයනය නවත්තන්නෙත් නැහැ. එහෙමනම් රාජ්‍ය ආදායම ප්‍රශ්න ඇති වෙන්නෙත් නැහැ. එහෙමනම් මේ කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් කොච්චර කවුරු තර්ක කරත් ගෝඨාභය රාජපක්ෂ පැහැදිලිව ඔහුගේ ප්‍රතිපත්තිමය වශයෙන් මේ රට විනාශ කරේ. ඔහුගේ මේ රටට විනාශය සිදු කරේ ප්‍රතිපත්තිමය වශයෙන්. එතකොට දැන් ඔය කිසිම කතාවක් වැඩක් නැහැ. ඔහු ෆේල්. ඔහු අසාර්ථක පාලකෙක්. ලංකාවට ඇවිල්ලා අපෝ ජනතාව කිව්වේ නැහැ රටින් පයින්න කියලා. රටින් ගෝ පිට වෙන්න කිව්වේ නැහනේ. එයාට කිව්වේ go home කියලා. එයාට කිව්වේ තමුන්ම වරද පිළිගත්තනේ. ආයේ මොකද්ද ඔය කවුද බයියෝ ටික එළියට බහැලා දැන් මොකද මේ අලි බයියොත් එක්ක බහැලා අලි බයියෝ ටිකයි බයියෝ එළියට බහැලාගෙන් කෑ ගහනවා.
මේ මිනිස්සයා නෙමෙයි වැරද කරේ මේක මෙහෙම වෙන්න මේ රටේ මේ අවුදු නෑ එයාම තමයි මේකට වග කියන්න ඕනේ. මොකද එයාම පිළිගත්තා එයා වැරදි අවස්ථාවේදී වැරදි දේවල් කරා කියලා. මහින්ද රාජපක්ෂත් පිළිගත්තා. වැරදි කරපු අයට වගකීම බාර අරගෙන ඉල්ලාස් වෙන්න කියන එක තමයි ජනතාව කිව්වේ. ඒකෙන් කිව්වේ නෑ අර කොහෙද යන මේ පින් ඇතෙකුට දීලා ඒක මේවා කරගෙන පින් අලියෙක් ගෙනල්ලා අලිබයියෝ ටිකක් හදාගන්න කියලා කිව්වේ නෑ. ඒන ජනතාව ඉල්ලන්නේ ජනමත විචාරණයක් ජනමතයකින් තමයි මේ රට දේශපාලනිකව ස්ථාවර කරන්න පුළුවන්. ඒ වගේම දැන් අපි දැක්ක මේ ගෝඨාභයගේ ප්‍රතිපත්තියින්ද රට විනාශ වෙන්නේ. එතකොට අපි දැක්ක මෛත්‍රීපාල සිරිසේනලගේ රනිල් වික්‍රමසිංහලගේ දැන් අර කියනනේ හවුල් ආණ්ඩුවේ ප්‍රතිඵල 2019 අත්තින්දා. දෙගොල්ලෝ ඇතුලේ එකට හොරා කාපු ඒ එකට හොරා කන්න තමයි ඔය හවුල් ආණ්ඩුව හදන්නේ. ඒ ඉඳ දැන් මෙතනදී තියෙන්නේ රටේ ප්‍රතිපත්තියක් ඕනේ. රටේ නිශ්චිත වැඩපිළිවෙලක් ඕනේ. ඒක ගෝඨාභය රාජපක්ෂට වෙනස් කරන්න බෑ. ඡන්ද පොරොන්දු වලට වෙනස් කරන්න බෑ ප්‍රතිපත්තිය. ප්‍රතිපත්තිය ඒකාකාරීව රටේ ජනතාවට පිළිගත හැකි ප්‍රතිපත්තියක් වෙනවා ආර්ථික වශයෙන්. අනිත් සියලු අංශ වලට. මොකද එහෙම ප්‍රතිපත්තියක් දුන්නාම ලොකු කවුරු ඔය පොටුවට ආවත් රට මේ විදිහට විනාශ කරන්න බෑ. නැත්තම් වෙන්නේ එක එක්කෙනා පොරොන්දු දෙන්න ගිහිල්ලා මේ රට අගාධයෙන් අගාධයට ඇදලා දෙනවා එක එක්කෙනාගේ ඡන්ද පොරොන්දු ඉටු කරන්න ගිහිල්ලා. දැන් අපි දන්නවා බදු සහන අනවශ්‍ය වෙලාවදී දුන්නා. ඒකත් ඒ ඡන්ද ප්‍රතිපත්තිනේ. ඡන්ද ප්‍රතිපත්ති වලට ආර්ථිකයට අත ගහන්න දෙන්න බෑ. අපේ රටේ මූල්‍ය මණ්ඩල පනත පැහැදිලිව ජාත්‍යන්තර ප්‍රමිතියට හදපු පනතක් තියෙන. ඒක අනුව මූල්‍යමය තීරණ වලට දේශපාලඥයන්ට ඇත්තටම කිව්වොත් ඇඟිලි ගහන්න බැරි තත්ත්වයක් තියෙදි තමයි මහින්ද රාජපක්ෂලා ගෝඨාභය රාජපක්ෂලා දේශපාලඥයෝ අදටත් රනිල් වික්‍රමසිංහල ඇඟිලි ගහන්නේ. ඒක නවත්තන තුරු ඒ ස්වාධීන මූල්‍ය මණ්ඩලයේ තහවුරු වෙන තුරු මේ රටේ ආර්ථික ප්‍රතිපත්තියක් හැදෙන්නෙත් නැහැ, ගොඩේමක් එන්නෙත් නැහැ. හින්දා මේවා තේරුම් අරගෙන වැඩ කරන්න කියලා සීළු ජනාංගයට දැනුවත් වෙන්න. රටේ නීතිය, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව, මේ මූල්‍ය මණ්ඩලය මේවල තියෙන දේවල් රට විනාශ වෙන්නේ මේ දේශපාලඥයන් ඔබට මයික් ඉස්සරහා දෙන පොරොන්දුයින්ද. ඒවට ගැති නොවි ජනතාව ඔබ තෝරන්න පුද්ගලයන් ඔබට වග කියන පුද්ගලයන්. කෝටිපතිය තෝරලා අරින්න එපා. ඒගොල්ලන්ට ඕන දේවල් ගිහිලා කරන්න. ඔබලට වග කියන බිම් මට්ටමේ පළාත් සභා මට්ටමින් පළාත් ආපාදන ආයතන මට්ටමේ පාර්ලිමේන්තුව මට්ටමේ ඔබට වග කියන මිනිස්සු ඔබට මුණ ගැහෙන මිනිස්සු ඔබ නැතුව දේශපාලනය කරගන්න බැරි මිනිස්සු පාර්ලිමේන්තුවේ වань. ඔන්න එතනයි සිස්ටම් චේන්ජ් එක වෙන්නේ. එතකොට ඔබට වග කියනවා. නැත්තම් මේ කොහෙවත් ඉන්න ලොකු අයව දාලා අන්තිමේදී පවුල් පරම්පරාවල් වලින් එන එයාගේ පුතා අරයාගේ මාමා අරයාගේ මල්ලි දාලා යවලා ඔබලට වගවීමක් නැහැ. ඔබලා ඔය ඡන්ද දෙනවා උනුත් දන්න ඔයගොල්ලෝ ඡන්ද දෙනවා කියලා උන් බිස්නස් කාර්යොත් එක්ක ඩීල් දාලා උන්ගේ සල්ලි ටික පක්ෂ වලට ගෙනල්ලා උන් වැඩ කරගෙන යනවා. මෙන්න මේවා වෙනස් කරන්න ඕන. ඔබලා ජනතාව තමයි චේන්ජ් එක කරන්නේ. be the change. system change, you have to be the change. ඔබ වෙනස වෙන්න ඕන. ඔබ වෙනස කරන්න ඕන. බොහොම ස්තුතියි. මම සිතාර රණවීර පාරිසරික ක්‍රියාකාරකයෙක්. මුලින්ම කියන්න ඕනේ පැවති පාලනය නිරපාහරින්න මුලින්ම ක්‍රියාකාරීව පාරට බැස්ස පාරිසරික ක්‍රියාකාරීන් විසින්. ඒක තමයි මේ අප්‍රේල් 9 වෙනිදා අරගලයටත් ප්‍රථමව අවුරුදු ගණනාවකට කලින් ඉඳන්ම මේ අරගලය අපි ගෙනිච්චා. ඒ ගෙනිච්චේ පැවති පාලකයා විසින් දිගින් දිගටම පාරිසරික විනාශයන් දිගින් දිගටම සිදු කරලා ඒවට අණ දීලා ඒව ක්‍රියාත්මක කරලා මේ රට දිගින් දිගටම විනාශයකට පත් කරපු යුගයක් අපි දැක්කා. ඒක නිසා අපි පාරිසරික ක්‍රියාකාරීන් වශයෙන් මුලින්ම කරේ ඒ පාලන නිර්පාහරින් ඒ පාලකේ ඉවත් කරන්න කටයුතු කරන්න තමයි අපි මැදිහත් වුණේ. ඒ වගේම මේ අරගලයට ඇවිල්ලා අපේ අරගලයේ ප්‍රධාන කොටසක් වගේ තිබ්බා පාරිසරික ක්‍රියාකාරීන්ගේ කොටසක් මේ අරගල භූමිය ඇතුළේ. ඉතින් එහෙම ඉඳලා දිගින් දිගටම මේ පාලනය නිරපන්න කටයුතු කරා. අපි අවසානයේටම මේ පාලකයා හිටපු පාලකයා නිරපාහරින්න කටයුතු කරා. නැවත වරක් ඇවිල්ලා තියෙනවා අලුත් මූණක්. ඉතින් මේ අලුත් මූණටත් බැරි වෙලා තියෙනවා ඒ පාරිසරික අතින් දේශපාලනික ආර්ථික සමාජ අතින් ඒ කටයුතු කරගන්න. පැලස්තර යොදලා මේ රටේ ක්‍රියා කොටස් වහලා දාන්න බෑ. ඒක නිසා කියන්න අවශ්‍යයි නඩු කරයන් තියෙනවා පාරිසරික ප්‍රශ්න අතින් ආර්ථික සමාජ ප්‍රශ්න අතින් නඩු කරයන් තියෙනවා ඒ අතින්. ඒක නිසා ඒවා ක්‍රියාත්මක නොවි කටයුතු කරනවා දිගින් දිගටම. ඉතින් කියන්න ඕනේ
පැවති සහ පවතින කිසිම පාලිකවට බැරි වෙලා තියෙනවා තවදුරටත් ප්‍රතිපත්ති වශයෙන් ඒ කටයුතු සිදු කරන්න. ඉතින් කියන්න ඕනේ අනිත් ප්‍රශ්න වගේම පරිසර ප්‍රශ්න වලදී ක්‍රියාත්මක වෙන්න ඕනේ ප්‍රතිපත්තියක් මේ රටේ. ඉතින් මේ අපි ඉල්ලා සිටිනවා දිගින් දිගටම මේ ප්‍රතිපත්තියක් හැදෙන්න මේ අරගලය මේක පූර්වාදර්ශයක් කරලා යුක්තිය වෙනුවෙන් නිර්පාක්ෂික සංවිධානය තුලින්ම මේ ප්‍රතිපත්තිය අපි හඳුන්වා දෙනවා පරිසර කොටසක් වශයෙන් මේ ප්‍රතිපත්තියට අලුත් ප්‍රතිපත්තියට. ඉතින් අපි ඉල්ලා සිටිනවා එකතු වන්න තරුණයන් එකතු වන්න වැඩිහිටියන් එකතු වන්න මේ රටේ අනිත් සෑම ප්‍රශ්නයක් වගේම පරිසර ප්‍රශ්න වෙනුත් පිටිහිටින්න වගේම අවසන් වශයෙන් කියන්න ඕනේ හැම වෙලාවකම වරදට එරිවන්න. එතෙන්දි තමයි මේ රටේ යුක්තියක් ඉටු වෙන්නේ. සෑම දෙනාටම ස්තුතියි. My name is Miss Razni Mulafa. I'm an attorney and I'm an activist. The whole idea of gathering here today is to protect our motherland. We are here to educate the masses here, the masses listening to us, and the masses who will be listening to us. Today's I can't say this is a society. This is our society is called Non-Partisan People's Union for Justice. We stand for right, fair, and just. We specialize particularly in protest with principles. Principles that have discipline, not just any principles. We are here to give priority to economic, social, system change. Our politicians and downwards, people who grew out of these politicians are very unethical. We need ethics to govern us at home, at workplace, and everywhere. That's a core thing that should be embedded, cultivated in children, to be ethical, to be honest, to be true. That is very, very important. So this is a huge responsibility on parents, not just for children, you know. You have to teach your children, like you teach your children manners. You need to teach them to be honest, to be right, to be courteous, to be true. Otherwise, you will never ever stand in society. You will never go higher. You know, you will be a bad, rotten egg. You don't want that. We all want to be very accepted, very honest people. Then in other words, we are asking, stop unethical governance. Then we are talking about this new constitution. Of course, our society, as I just mentioned in the name, we are preparing. We are in the process of. We have started preparing, and we continue to prepare a new constitution. This will provide from grassroots level. That means like village, town level, to town level. Policies that we agree on certain national policies. Now, we have seen throughout few years that farmers have problems, the health sector have problems, the fishermen have problems, and we have a lot of groups, the teachers have problems. And what the government does, put tear gas, hush them, suppress them. They don't listen to them. Because the problems are only known by people who have problems. How can the people in the parliament say, oh, we know your problems? No, you don't know. You really don't know. You only there to make your pockets fat. You don't want to hear to people. You're so uneducated. You're barbarians. You know, most of them, you don't have an education. You don't want to go get an education. You come there when you're little youngsters because your father is a politician, your grandfather is a politician, or somebody is a politician, and you come there and you are dying there in the sea. You're sleeping
Look at Nima Siripada. You always tell me who hasn't found him sleeping. All he does is sleep, sleep, sleep. And all these are corrupt politicians. We are enough. We don't want them anymore. We have very educated young people who can govern, who are ethical. Bring them forward, make them known. It's our duty to do that. Because they're not going to come front and say, oh, you know what, I'm running for office. No. We have to elect. We have to send them to the proper place. So they are responsible. They will reflect us, our needs, our aspirations. Not any game bahia that goes to the parliament. Hell no. We don't want that. We had it. We are done with it. So these groups, I said, like the fishermen and all that, they will, when we listen to them, we ask them to bring your policies. We incorporate that. So we are listening to them. And it is their policies. We are not blindly incorporating. We are seeing whether they are genuine. We are looking into that. Then when we look at financial, why are we always depending? Oh, Andua do this, Andua do that. Grama Niladhari, give us this, give us that. Give us food, give us this, give us houses. Why are we always dependent? Why should we? We don't want public assistance. Why can't we have to promote this labor contribution? We work, we find our living, we are proud, we sweat. We don't want to stay at home and say, look, you know what, government, please help me, I'm helpless. No, that won't come right. Even in developed countries like America, even like Australia, you get public assistance at all. But, those are very, very rich, and, those systems are tampered. Those people know how to play the game, especially the immigrants who go there. These are not the people in their country, so that's a different subject. Let's focus about our country. So people, work hard, fight hard, you will live very happily. Your children are watching you, be a role model. Then the other important aspect is law, order, justice and rule of law. We do have to preserve that. Where is the justice? Where is the law in our country? It's like a jungle, jungle, the rule of the jungle. Nope, we are not going further with that. We need to preserve. We're starting again, we have to teach people what law is, what order is, what justice is, what rule of law is. We have to introduce this when children are grade 6, grade 5. We don't need to have elaborate textbooks. No. Role modeling, little things, plays, songs, pictures, dramas. These will help children to grasp these difficult terms, and because they don't see people behaving role modeling, so we really have to teach them. And so, as I say, preservation of law, order, justice and rule of law is the epitome. People have to respect and obey. Even the police on the street. Oh, we say, oh, Kochia, this. No, those are bad. We don't teach those children, He's doing his job, the ordinary policeman. My heart bleeds for this man. He's sweating in his uniform. According to statistics, the police, they are the people who have highest cholesterol. They die very young. They are diabetes because of why? The job stress. We all have job stress, but the police have extra job stress. So we have to obey law and order. And we have to give priority for everything, for good things. And we have to free this country from corruption. How do we do that? We don't elect them. We don't elect the rotten eggs. We need everyone's participation and sacrifice. It's very difficult to get back to the right country, the right type of country, the country that does good, the country that stands fair, the country that stands with you for the right and the wrong. So it would take a while for us to get to this. For that, people have to come forward. It's everyone's responsibility to participate, to sacrifice until we get there. Remember, we will get there. Sri Lanka will get there. We are a resilient nation. Then we always we have to join. We have to hold our hands to protect this country. That's very, very important.
You know, now it's the fashion, you know, the young people, I don't blame them. Everyone says, oh, I'm going abroad, you know, I'm going abroad. Oh, you have US citizenship, and why are you here? Oh, that won't work. That mindset won't work, because these politicians have pushed our generation, put our generation into that level for them to live this beautiful country. Nowhere in this world you will find such a beautiful country. And look at, when we get international funds for useful projects, what happens? Look at what happened for tsunami. Who is responsible for that? Did the recipients get? Likewise, now for the last few months, we have a lot of wealthy donors, but do we divert that to a proper? Does the right person receive that? No. They have commissions and it goes to their pocket. So this is pathetic. This has to stop. Then look at that. They're talking about this and that and all the little issues. What happened to the bond scam? What happened to the garlic scam? We started prosecuting them. What happened to the cases? Come on, you know, everybody's wondering. They're all under the carpet now. Then the entire parliament is a scam. I'm saying that without being afraid. It's a scam. They're fraudulent. They are only thinking about themselves. They are not thinking about you, me, or us and our generations, our babies. This is so very sad. We are telling the 225, all what you are doing is to balance. This running is balancing them to keep them sailing. That's the truth. We have to throw them out. We have to sink that ship. Then what now? Very soon you people will get God forbid, you will get a heart attack when the electric bill goes very high. We ask you people, don't be silent. You talk. You need to assert. You don't need to come to the parliament to assert. Everywhere you go, to the market, to the school, to the neighbor, you put a little board, you talk about this. You talk about issues. If you don't talk, nobody will talk. So please don't be silent. We tell the 225, enough is enough. Then about removing the gold face thing, you know, we can't ask for more. They did a good for us. Thank you. Then Rani is, we all say he's intelligent, but he's a very shrewd manipulator. You know, people can't bear this escalating cost of living. Justice will prevail. Justice has to prevail. We must role model. We have to walk straight for others to walk straight. Those parliamentarians came as youngsters, as I said you, they have to leave no matter what. Then the agitation site, that's a constitutional site. Who goddamn it says that this is not constitutional, and they have now put restrictive boards. The police have put, of course the police is doing their job, putting, we can't hold things against the police, putting restrictive, do not step. Come on, we will remove that. Then about the telecom, Ranil is trying to sell the telecom. Goddamn Ranil, where did you find this? You have no right to sell this. Please, Ranil, go home. Today most parliamentarians, as I said, not educated. Even now it's too late to get an education. Then about this tourist, you know, about what happened to Kelly Fraser. Now she comes up with a rape case. If that is, I'm telling Inspector General, if that is the truth, please investigate into this. Please investigate and punish if there's any truth in that. We love our protests. We love our country. 75 years of destruction. You know, 4 months Aragalaya must go on. We are the new Aragalaya. We are not into any politics. You know, we are not politics, and the fuel crisis must stop. We have to regularize. We are telling the energy minister, you can't buy fuel at any price you want. You know, the bad apples have infiltrated the Aragalaya, so all them have left because most of them are Ranil's people. But here we are, the genuine people who love this country, and you know, people are suffering. This has to stop. Failed governance. Please go home. Ranil, stop acting for Rajapaksas. Send people who are educated, responsible to represent you. And from now onwards, we discontinue. We stop the proceedings
This is all for today's proceedings. Thank you much for listening, and please share these videos. Please share the message. Come join us. Save our motherland. Thank you. මේ යුක්ති උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුවට විවිධ සංවිධාන එකමුතු වෙලා තියෙනවා. මේකේදී ගොවියන්, දීවරීන්, ඒ වගේම ගුරු, ඒ වගේ සියලු අංශයන් වල, ඒ වගේම වෘත්තිකයන් සියලු අංශයන් වල එක රාශී වෙන තිබුණා. ඒ වගේම ඔවුන් අපිට දැනුම් දීලා තියෙනවා ඉදිරියේදී එම විවිධ සංවිධාන, සිවිල් සංවිධාන අපි සමග එකතු වෙලා මේ රට මව්බිම ගොඩ ගැනීමේ කටයුතු සඳහා ඒකරාශී වෙනවා කියලා අපි සමග එකමුතු වෙනවා කියලා. නිසා නිශ්චිතව නොවුනත් මේ අවස්ථාවේදී විවිධ ආකාරයේ සිවිල් සංවිධාන වල එකමුතුවක් මේ සංවිධානය තුල තිබෙනවා. නිසා අපි හිතනවා ශක්තිමත්ව අපේ වැඩපිළිවෙල ඉදිරියට ජනගත කරන්නට සහ ජනතාව වෙත අරන් යන්නට අපිට ශක්තිය ලැබේවි කියන විශ්වාසය සහ ඒ කැපවීම මේ සියලු දෙනා තුල තිබෙන බව අපි කියා සිටිනවා. මං හිතන්නේ ඊයේ ඒ සිදුවීම අපි තනිකරම ඒ කියන්නේ එක හෙලා අපි එක හෙලා දකිනවා. ඒක තමයි රටක මර්ධනයේ තියෙන පාලකයෙක් එහෙම නැත්නම් කොන්ද නැති පාලකයෙක්ගේ ලක්ෂණය අපි ඊයේ දැක්කා. ඒ විශ්වවිද්‍යාල දරුවන්ට පහර දීම් කරපු ආකාරය සහ ඒ සාමකාමී උද්ඝෝෂණයට බාධා කරන නිසා අපි මේ රටේ ඉන්න පාලකයාට කියනවා ඔබ ඔබගේ බලය අයිතු ලෙස යොදවන්නේ. ඔබට හැකියාවක් නැහැ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට පහර එල්ල කරන්නට. හදිසි නීති වලින් හැංගිලා හිටියට හැමදාම හදිසි නීති දාගෙන ඉන්නට බෑ. ඒ වගේම ජනතාවගේ කිසිදු ආකාරයේ පරමාධිපත්‍ය බලයක් ඔබ සතුව නැහැ. ඔබ ඉන්නේ පින් ජනපති කෙනෙක්. ඒ නිසා අවධාරණය කරනවා මේ සංවිධානය තුළ ඉදිරියේදී ඔබ කරනු ලබන මේ මර්ධන ක්‍රියාවලියට එරෙහිව අනිවාර්යයෙන්ම නීතිමය පියවර වගේම සිවිල් ජනතාවක් විදියට අදාළ පියවර ගන්න නිසා මර්ධනය කළා බිය කරන්න පුළුවන් කණ්ඩායමක් නෙවෙයි මෙතන එකමුතු වෙලා තියෙන්නේ. ඔවුන්ට ඉතිහාසයක් තියෙනවා. ඔවුන් වැඩ කරපු සිවිල් කණ්ඩායම් මේ ඉන්නේ රටේ උන්නතිය සඳහා ඒ වගේම රටේ අයුක්තිය හා අසාධාරණ වෙනුවෙන් වැඩ කරපු කණ්ඩායම් නිසා මම රනිල් වික්‍රමසිංහ මහත්මයාට කියනවා ජනාධිපතිවරයෙක් විදියට ඔබ ඔබගේ ඉතිහාසය තවත් කළු පැල්ලම් එකතු කරගන්න නැතුව ඉදිරියේදී මර්ධනය වළක්වා කටයුතු කරන්නට. මොකද මර්ධනයෙන් ඔබට මේ රට දිනන්නට හැකියාවක් නැහැ. ඔබ කරන සෑම මර්ධනයක්ම මේ රටේ ජාත්‍යන්තරය සහ මේ දේශීය වශයෙන් උගතුන් සහ විද්වතුන් බලා සිටිනවා. ඔබ කරන කිසිදු ක්‍රියාවලියක් මේ රටේ ඉන්න මහ ජනතාවත් ජාත්‍යන්තරයවත් අනුමත කරන්නේ නැහැ. නිසා අනිවාර්යෙන් ඔබට සිද්ධ වෙයි ලැජ්ජා සහගත පරාජයක් ලැබලා කලින් හිටපු පුද්ගලයාට යන්න උනේ අම්මාකාරයකට විදේශගත වීමක්. එහෙම නැත්නම් පලා යාමක් සිද්ධ වුණා. ඒ නිසා ඔබගේ පලා යාම හෝ ඔබගේ ගෙදර යාම නිර්ලජ්ජිත ආකාරයට සිද්ධ කරගන්න එපා කියන ඉල්ලීම අපි යුක්තිය උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුව වශයෙන් ඉල්ලා සිටින රටේ ජනාධිපතිවරයාගේ. මෙහෙමයි ඔහුට එන්න සහ යන්න ඔහුගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකමක් තියෙනවා. ඒකට අපිට කිසි බාධාවක් කරන්න හැකියාවක් නැහැ. ඔහුට රටට එනවද සහ රටෙන් පිට වෙලා යනවද කියන එක. නමුත් ආව විදියට තමුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන සහ ඒ තුල ක්‍රියාත්මක කරගන්නට ඔහුට අපි ඉල්ලීමක් කරනවා. මොකද ඔබ විසින් කාලා නාස්ති කරපු මේ රට ඒ රටේ මහ ජනතාව තම ඔබ ප්‍රතික්ෂේප කරේ. ඔබ ගෙදර යනකම් එළියට ඇවිල්ලා අරගල කරේ. හැබැයි ඔබ තවත් ඒ වගේම තවත් පුද්ගලයෙකුට මේ රට බාර දීලා ගියා. මේ රට පවරලා ගියා. ඒ නිසා ඔබට තවත් හැකියාවක් නැහැ මේ රටේ ඔබ කලින් දක්වපු ඒ රංග දැක්වීම් සිද්ධ කරන්නට. මං හිතන්නේ ඒක ඉත්තා කරගෙන දඟලනවා නම් මේ රටේ ඉන්න ජනාධිපතිවරයා ඔහුටත් කියන්න කැමති ඉතිහාසයේ බලන්න. ඔබගේ ඉතිහාසවගත ලබා දුන්න මේ ජනාධිපතිවරයෙකුට ලබා දුන්න ඉරණම බලන්න. ඒ සියලුම ඉරණම් මේ රටේ
කාඩ පාලකයන්ට මර්ධනකාරී පීඩාකාරී පාලකයන්ට උරුම වෙච්ච ඉතිහාස. ඒ නිසා ආවට කමන්නේ තමන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුළ ජීවිතය ගෙවාගෙන මේ රට තුළ ජීවත් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් තව දුරටත් රඟ දක්වන්න සහ මර්ධනය ක්‍රියාත්මක කරන්නට පෞල් විදියට එකතු වුණොත් මං හිතන්නේ ඉදිරියේදී ඊට වඩා භයානක තත්ත්වයක් මේ රටේ පාලකයන්ට මහ ජනතාව පිළිතුරු විදියට ලබා දෙයි කියන එක අපි යුක්ති උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුව විදියට කියා සිටිනවා. අපේ ප්‍රධාන එකමුතුවේ ඉලක්කය තමයි මේ රට ගොඩනැගීමට සඳහා අනිවාර්යම වැඩපිළිවෙලක් තියෙන්නට ඕන. ඒ වැඩපිළිවෙල නොතිබීම තමයි මේ රටේ හැමදාම පරාජයන්ට හේතුව. අපි ජයග්‍රහණයේ අවසාන ඉමට ගිහිල්ලා අවසාන කොනට ගිහිල්ලා ආපසු හැරී යාමේ ප්‍රධාන ගැටලුව තමයි අපිට ක්‍රමවේදයක් සහ වැඩපිළිවෙලක් නොමැතිකම. ඒ නිසා මේ යුක්තිය දිසා නිර්පාක්ෂික ජනතා එකමුතුව තුළ ඒ වැඩපිළිවෙල ඒ හිස්තැන පිරවීමට ශක්තිය අපි තුළ තිබෙනවා. ඒ සඳහා වන ක්‍රමවේදයක් තියෙනවා. ඒ සඳහා එකමුතුවක් තියෙනවා. ඒ වගේම ඒකට අවශ්‍ය කරන උගත් වියත් බුද්ධිමතුන් අපි හා එකතු වෙලා තියෙනවා. ඒ නිසා අපිට අනිවාර්යම විශ්වාසයක් තියෙනවා මේ රට ගොඩනැගීමේ ප්‍රතිපත්තිය ඒ වැඩසටහන අපිට එලි දක්වන්නට හැකි. අපේ මේ රටේ ඉන්න පාලකයන්ට කියනවා මේ යුක්තිය උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුව විසින් මේ සිද්ධ කරන්නේ අරගලයට එහා ගිය ප්‍රතිපත්තිමය අරගලයක්. ඔබට පුළුවන් අපිත් එක්ක ප්‍රතිපත්තිමය විදියට අරගල කරන්නට එන්න. හැබැයි මර්ධනය දියත් කරන්න උත්සාහ කරන්න එපා. ඒ මර්ධනය දියත් කරපු හැම අවස්ථාවකම මේ රටේ පාලකයන් පරාජයටපත් වුණා. ඒ නිසා මේ එකමුතුවේ ප්‍රධානතම බලාපොරොත්තු වෙන්නේ මේ රට ගොඩනැගීම සඳහා වන ක්‍රමවේදය ගොඩනැගීම වටවල බිම් මට්ටමේ සිට ඉහළ දක්වා කරන ඒ වැඩසටහන වැඩපිළිවෙල ජනතාගත කිරීම මම හිතනවා අපේ ජනතාවට හැමදාම තිබුණේ අඩුපාඩුව. ඒ ක්‍රමවේදයේ සිස්ටම් චේන්ජ් එක අපේ මේ එකමුතුව තුළ එහෙම නැත්නම් මේ නිර්පාක්ෂික එකමුතුව තුළ ගොඩනැගී කියන බලාපොරොත්තුව තමයි අපේ අරමුණ විදියට අපි ඉදිරිපත් කරන්නේ. සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා තියෙනවා කියන එක මං හිතන්නේ අපිට දක්වන ඇස්බැඳුමක් පමණයි. මොකද අපි දන්නවා මූණවල වෙනස් වුණාට මේ රටේ කිසිම සිස්ටම් එකක් වෙනස් වෙලා නැහැ. මූණවල වෙනස් වුණාට මේ රටේ නීති ආධිපත්‍ය සහ මර්ධනයේ සියලු අංශයන් ක්‍රියාත්මක වෙනවා. අපි දකිනවා ඊයේ ඒ සිද්ධ වෙච්ච ඒ විශ්වවිද්‍යාල දරුවන්ට පහර දීම සම්බන්ධයෙන් ඒ වගේම දැන් මාසයක වගේ කාලයක් තුල ඉඳලා කරුණ ලබන ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාදාමයක් එදා ගෝල්ෆේස් පිටියෙන් මිනිසුන් ඉවත් කිරීමට ගත්ත ඒ ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාදාමය මත අපි කියනවා මේ රටේ කිසිදු ආකාරයක සිස්ටම් එක චේන්ජ් වෙලා නැහැ. සාමාන්‍ය තත්ත්වයට මේ රටපත් වෙලා නැහැ. ඒ නිසා මූණු වෙනස් කරලා මේ රට විද්‍යාවෙන් මැජික් ෂෝ වලින් දිනන්න උත්සාහ කරනවා මේ රටේ පාලකයන්ට කියනවා නැහැ මේ රටේ බත් කන මිනිස්සුත් මේ රටේ ඉන්නවා. පිදුරු කන්න තනකොළ ඉන්න මිනිස්සු ඉන්නවා කියලා හිතලා පාලකයෝ තීරණ ගන්නවා නම් අපි කියන්න කැමති යුක්තිය උදෙසා නිර්පාක්ෂික ජනතා එකමුතුව පිදුරු කන්න නෙවෙයි ආවේ බත් කන මිනිස්සුගේ එකමුතුවක්. ඒ නිසා ඉදිරියේදී අපි මේ බත් කන මිනිස්සු විදියට මේ රටේ පාලකයාට දැනෙන සහ දන්නන ආකාරය දන්නවා. ඒ නිසා අපි කියනවා ඒ වැඩසටහන වැඩපිළිවෙල තියෙනවා. පාලකයා විදිහට ඔබට සංයමයක් තියෙනවා නම් අපගේ වැඩපිළිවෙල එක්ක එකතු වෙන්නට පුළුවන්. ඒ වැඩපිළිවෙලට අනුගත වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබ ගෙදර යන එකත් ඒ ක්‍රමවේදයේම එක් පුරුකක් විදිහට පියවරක් විදිහටම තියෙනවා. මම නම් දකින්නේ නැහැ සහ අපේ මේ එකමුතුව දකින්නේ නැහැ මේ රටේ පාලකයාට හෝ මේ රටේ ඉන්න ආණ්ඩුවට මේ රට ගැන කැක්කුමක් සාදරයක් තියෙනවා කියන එක සහ ඔවුන් ඉදිරියේදී ගන්න වැඩපිළිවෙල ඒ ස්ථාවරයේ තියෙයි කියන එක මේ කරන්නේ තමන්ගේ පාලන බලය රඳවා ගන්නට කරන උපක්‍රමශීලී ක්‍රියාදාමයක් කල්ගත කිරීමක් පමණයි. නිසා අපි මේ ක්‍රමවේදයට එකග වෙන්නේ නැහැ. ඒ නිසා මේ ආණ්ඩු ජිල්මාඩ් දාන ආණ්ඩු මේ විද්‍යා මැජික් ෂෝ වලට මේ රටේ ඉන්න මහ ජනතාව එකඟ නැහැ. ඔවුන් මහපාරට ආවේ ඒක ඉටු වෙලා නැහැ. ඒ නිසා අපි මේ රටේ ආණ්ඩු හදාගන්න මේ සර්වපාක්ෂික ආණ්ඩු කියන ඒ හොර නඩයට අපි කියනවා ඔබ මේ රට 74 වසරක් කාලා ඉවර කළා. තව දුරටත් මේ සර්වපාක්ෂික කියාගෙන බොරු ඇඳුම් ඇඳගෙන එන්නට එපා. වැඩපිළිවෙලක් ඔබට නැහැ. ඔබට ක්‍රමවේදයක් නැහැ. ඔබට ව්‍යවස්ථාවක් සම්පාදනය කර ගන්නට අවශ්‍ය කරන උවමනාවක් නැහැ. ඒ තුල ඔබට යන ගමනක් අපිට පේන්නට නැහැ. ඒ නිසා අපි ඔබට ඉදිරිපත් කරන්නම් ඔබ යන්න ඕන ගමන, ඔබ යන්න ඕන ගමන් පිළිවෙල සහ වැඩසටහන සහ රටට අවශ්‍ය කරන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත ඔබට හැකි නම් එය ජයග්‍රහණය කරන්නට අපිත් එක්ක එකතු වෙලා මේ ක්‍රමවේදයේ වැඩපිළිවෙල ඔබ පාලකයා විදිහට අනුගමනය කරන්න. මොකද ජනතාවට අවශ්‍ය වෙන්නේ ජනතා හිතවාදී ආණ්ඩු ක්‍රමයක් හෝ පාලනයක් මිසක් ඔබගේ මර්ධනකාරී පීඩාකාරී සහ මැජික් පෙන්වන පාලනයක් නෙවෙයි කියන එක අපි මේ පාලකයාට අවධාරණය කළා කියනවා පාලකයාට සහ ආණ්ඩුවට. මම නීතිඥ achala senevirathna. මාධ්‍ය